සුමුදු යග දැක්කකල් එචන් කොහොමද අලි බං බීතු නයිවා සන්නවාදීනේ එක්සෑම් කරන්න බෑවා කඩෙන් ගමු මලට නම් ඉතින් මොකද සල්ලි තියෙනවනේ ඔට කොහෙන්ද මං සල්ලි මං තාත්තක වැඩපොලේ වැඩ කරන කලබල නැ ඩොක්ටර් මේ බෙහෙත් කොල්ලන්ට හඳි ගානේ බහින ඕන නැ දකින්න ලෙඩු කෙල්ලෝ වගේ නහින අනුන්ට කහින පිටිපස්සෙන් අනින පනින දෙන්නම් මම බෙහෙත් කාගේ කාගේ තුන බහින කවදද මගේ හින යන්නේ මුඩු කුඹේ එළියට ඇහෙනද දෙවියන්ට කවදද මම කන්නේ මේ මුඩු කුඹේ එළියට අදත් යනවායි බෙහෙත් ගන්න මොහොදක් නෑනේ අයියෝ තාමත් බෙහෙත් ගන්නවද හැමදාම පැන්ඩෝල් පෙද්දේ පණුත්තේ ඉසේ දෙත්තාවනේ තාම තනිපුනේ නෑ නේද ඔබ දැන් මොකක්ද අමාරුවේ ආකේ ඕක ඩෝල් බෙත්ති දෙකයි පණු බෙත්තේ වැඩේ මොකද තම සතියකින් එන්නකෝ එක හරි මේක දොස්තරනේ දෙන්නේ ගන්නකෝ දොස්තර දෙන්නේ ගන්න සතියකින් හොර නැතුනොත් ආය එන්න හරි පුළුවන් නේ එන්න ආය එන්න ඕක අර අතන අර මෙසිකින්ම එන්න හොඳේ ආය ලබන තාම යනවායි බේත් ගන්න තාම අඩුවක නෑ දැන් දවස් 30 ගියාද කාගෙන්ද බේත් ගන්න අර සුමුදු සුමුදු ડોක්ටර් බුදු සරණයි